ඔන්න මම අද ලස්සනම ලස්සන තැනකට ඇවිත් ඉන්නවා. පූඬලෝය ප්‍රදේශයේ තියෙන නෝත් පූඬලෝය කියලා කියන්නේ උසම විව් පොයින්ට් එක. පූඬලෝයේ තියෙන උසම විව් පොයින්ට් එකට ඔන්න මං ඔයාලව එක්කන් ආවා. එනකොට මාර කට්ටක්, මොකද පාර සම්පූර්ණ කැඩිලා තිබ්බා. මං උඩ ඇවිල්ලා බලද්දි කිසිම දෙයක් පේන්නේ නැතුව තිබ්බා. ඔන්න ටිකක් දැන් අපිට පේනවා විව් පොයින්ට් එකේ ඉඳන් පූඬලෝයේ ටවුන් එක බලන්න. ඔය ටවුන් එක ලස්සනටම පේනවා. ඒ වගේ අර පැත්තේ තියෙන කඳු එහෙම අපිට ලස්සනට පේනවා. මාරම ලස්සනයි. ඉතින් ඇත්තටම මෙතනට ඇවිල්ලා බලද්දි අපිට සම්පූර්ණ ටවුන් එකම ලස්සනට පේනවා. සම්පූර්ණ ටවුන් එක අර උඩ එහෙම බලද්දි නිකන් වලාකුළු එහෙම නිකන් අපිව පාස් කරලා යනවා වගේ. මොකද ඒ තරම් අපි උඩ ඉන්නේ. පොඩි වැස්සකුත් යනවා. ඒකත් එක්ක අර උඩ කන්ද එහෙම අපිට බලද්දි අර උඩම කන්ද අර අන්න එතන ෆැක්ටරි එකක් එහෙම තියෙනවා. අර පැත්තෙන් බලද්දි ටවුන් එක පේනවා. පල්ලෙහායිනුත් ටවුන් එක. මේකට එන්න ඕන පූන්ලෝයට එනකොට තවලන්තැන්නේ ඉඳන් පූන්ලෝය ටවුන් එක ලං කරලා තියෙන පොඩි පාලමක්. පාලමත් එක්ක උඩ පාරේ ආවොත් දිගටම අපිට මෙන්න මේ විව් පොයින්ට් එකට එන්න පුළුවන්. ඉතින් නෝත් පූන්ලෝයේ අපි ඉන්නේ ලස්සනම ලස්සන තැනක්, ලස්සන උසම විව් පොයින්ට් එකක් මේක. මාරම උසයි. ඉතින් එනකොට මීදුමේ පාර පේන්නෙත් නෑ. මාර කටු කාගෙන ආවේ විව් පොයින්ට් එක පේන්නේ නැති වෙයි කියලා, ටවුන් එක බලා ගන්න බැරි වෙයි කියලා උඩ එන. හැබැයි ඔන්න දැන් අපි දැක්කා. ඉතින් ලස්සන ඔයාලටත් එන්න ආස නම් කමෙන්ට් එකක් දාන්න. ඔයාලා මේ විදිහට ගිහිල්ලා තියෙන උස්සම තැන් ඔයාලා කමෙන්ට් එකක් දාලා අපිට කියන්න.